සුබ දවසක් හැමෝටම. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාලා මෙන්න මේ ෆොටෝස් ටික ටිකක් බලලා ඉන්න. ඉතින් මේ ෆොටෝස් වල තියෙනවා වගේ ස්කින් එක ඩැමේජ් වෙලා තියෙනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න. ඊට අමතරව ඔයාගේ ස්කින් එකේ ගොඩක් පිම්පල් තියෙනවා නම්, ඇක්ටිව් පිම්පල් තියෙනවා නම්, ඒ වගේම පිම්පල් මාක්ස් තියෙනවා නම් මේ වීඩියෝ එක බලන්න. සාමාන්‍යයෙන් ගැහැණු ළමයි පිරිමි ළමයි දෙගොල්ලොන්ටම තියෙන ගොඩාක් ලොකු පීඩාකාරී තත්ත්වයක් තමයි පිම්පල් කියන්නේ. ඒ හරිම වේදනාකාරී, ඒ වගේම හරිම අවලස්සනයි අපේ ස්කින් එකට පිම්පල් ආවහම. ඉතින් එතකොට අපි ගොඩාක් වෙලාවට එක එක නිෂ්පාදන වලට යොමු වෙනවා මේ පිම්පල් නැති කරගන්න, ඒ වගේම පිග්මන්ටේෂන් මේ කටු වටේ කළු වීම නැති කරගන්න. එතකොට අපි නිෂ්පාදන වලට යොමු වෙනකොට අපි ගොඩාක් බලාපොරොත්තු වෙන දෙයක් තමයි අපිට ඉක්මනින් රිසල්ට් එකක් ගන්න පුළුවන් නිෂ්පාදන වලට යොමු වෙන එක. ඉතින් ඒ වෙලාවෙදි තමයි අපි ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕන. ගොඩාක් ඉක්මනින්ම දවසින් දෙකෙන් තුනෙන් අපේ ස්කින් එකට ඒකෙන් රිසල්ට් එකක් එනවා නම් ඒ ගැන ගොඩාක් හොඳට හොයලා බලන්න. ඒ වගේම තමයි අද මම මේ ඔයාලට කියන්නේ මගේ ග්ලෝ සීරම් එක ගැන. ඉතින් පිම්පල් මාක්ස්, පිග්මන්ටේෂන් කට වටේ කළු වීම තියෙනවා නම් ඔයාට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් නිෂ්පාදනයක් තමයි අපේ මේ ආයුර්වේදික් ග්ලෝ සීරම් එක කියන්නේ. ඉතින් මේ ග්ලෝ සීරම් එක පාවිච්චි කරපු අයගේ ෆීඩ්බැක් ඔයාලට මේ පේනවා ඇති මම දාලා තියෙනවා. මට ආපු ෆීඩ්බැක් වලින් පොඩි ප්‍රමාණයක් තමයි මම මේ වීඩියෝ එක අරගෙන තියෙන්නේ. ඉතින් ඇත්තටම කිව්වොත් මේ නිෂ්පාදනය සාමාන්‍යයෙන් සති දෙකක විතර කාලයක් පාවිච්චි කරොත් එක දිගටම ඔයාට රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඔයාගේ ස්කින් එකේ පිම්පල් තියෙනවා නම්, පිම්පල් මාක්ස් තියෙනවා නම්, ඒ වගේම බ්ලීචින් ආසාත්මිකතා තියෙනවා නම්, මම මේ කියපු දේවල් ඔයාගේ ස්කින් එකේ තියෙනවා නම් ඔයාට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් නිෂ්පාදනයක් තමයි මේ ආයුර්වේදික් ග්ලෝ සීරම් එක කියන්නේ. ඒකට සාක්ෂි ඕන තරම් තියෙනවා මං ගාව. මොකද අවුරුදු ගාණක් තිස්සේ මේ නිෂ්පාදන පාවිච්චි කරනවා. මම මේ වීඩියෝ එක අරගෙන එන්න හේතුව තාමත් පිම්පල් නිසා, ඒ වගේම පිග්මන්ටේෂන් නිසා, ස්කින් එක ක්ලියර් නැතිකම නිසා දුක් විඳින ලස්සන ගැහැණු ළමයි ගොඩක් ඉන්නවා. ඉතින් ඒ අය වෙන වෙන නිෂ්පාදන, ඒ කියන්නේ අහිතකර නිෂ්පාදන වලට යොමු වෙන නිසා මම හිතුවා ඔයාලට හිතකර නිෂ්පාදනයක් ගැන හඳුන්වලා දෙන්න. ඉතින් මේ මගේම නිෂ්පාදනයක්. ඔයාලට පුළුවන් මේ ගැන තව විස්තර දැනගන්න. මොනවද මේකට ඇඩ් වෙලා තියෙන්නේ? ඒ වගේම කොහොමද මේ නිෂ්පාදනය පාවිච්චි කරන්නේ? කොච්චර කාලයක් පාවිච්චි කරන්න පුළුවන්ද? මේ වගේ විස්තර තව දැනගන්න පුළුවන් ඔයාලට මට මැසේජ් එකක් දැම්මොත්. බ්ලීචින් ආසාත්මිකතාවක් තියෙනවා නම් අනිවාර්යෙන් මට කතා කරන්න. තව වැඩි විස්තර දැනගන්න මේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න.